Guys, welcome to Deluxe YouTube channel. අද යාළුවනේ මං ඔයාලට ගෙනල්ලා තියෙන වීඩියෝ එකට මේ යාළුවනේ මොකද කියනවා නම් මගේ subscribe 50 මේ කම්ප්ලීට් වුණා යාළුවනේ. ඒකේ සෙලිබ්‍රේට් එක විදිහට තමයි යාළුවනේ මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ. මම හෙට යාළුවනේ ගෙනල්ලා දෙන වීඩියෝ එක, ඒ කියන්නේ හෙට දිනේ අද 12යි හරියටම යාළුවනේ මං 13 වෙනිදාට ඒ කියන්නේ හෙට වීඩියෝ එක ගෙනනවා යාළුවනේ. ඒ වීඩියෝ එකෙන් මං හෙට කියලා දෙන්නම්. අද බලමු අපි කියලා අපේ ඇනලයිස් වල තියෙන අපේ තත්ත්වය මෙච්චර දුරට කරගෙන ආපු වීඩියෝ 10ක් වෙන්න මම යාළුවනේ දාලා තින්නේ. මේකත් 11ක් වෙන්න ඕන. ඒක ඇනලයිස් වල ගියාට ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ channel එක අප් වෙලා තියෙනවා. නොටිෆිකේෂන් ඇවිල්ලා තියෙනවා. සබ්ස්ක්‍රයිබ් 52 කම්ප්ලීට් වුණා. සබ්ස්ක්‍රයිබ් 50 සබ්ස්ක්‍රයිබ් වල බලන්න පුළුවන්. your channel is analytical more views. ආයෙ දෙනවා යාළුවනේ ඔයාලා බලන් මෙතන people are loving your video. ඔයාගේ තව ගොඩක් මේ නොටිෆිකේෂන් මෙතන වලට ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලටත් මෙන්න මේ වගේ channel එකක් ඇවිල්ලා තියෙනවා නම් යාළුවනේ, ඔයාලට ඒක බලන්න තියෙන්නේ යාළුවනේ ඔයාලගේ YT studio එකේ හරියටම මෙන්න මෙතන නොටිෆිකේෂන් icon එක බෙල් icon එක ක්ලික් බෙල් icon එක ලෝගෝවක් තියෙනවට බලන්න පුළුවන්. අන්න ඒක ක්ලික් කරලා පස්සේ ඔයාලගේ channel එක ඩ්‍රෝ වෙනවද, අප් වෙනවද, ඩවුන් වෙනවද එන්නේ ඒව මෙන්න මෙතනින් බලන්න පුළුවන්. ටුඩේ කියලා තියෙන එක මේකෙන් මේක ඇවිල්ලා තියෙන අද, ඒ කියන්නේ අන්න ඒ ටික ඇවිල්ලා තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. මෙතන ඕඩර්ස් ඔන්න ඔය වගේ ගොඩක් දේවල් බලන්න පුළුවන්. මෙතන ඇනලිටික ඇනලයිස් වලට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන්. Your weekly recap is ready. ඒ කියන්නේ check out your analyze. ඒ කියන්නේ මගේ ඇනලයිස් එක සාමාන්‍යයෙන් හොඳයි. ඒ කියන්නේ ටිකක් ඩවුන් වෙලා තියෙන, ඒ වුණාට එච්චර ඩවුන් වෙලා නෑ. ඔයාලට පුළුවන් මගේ channel එක අප් වෙලා තියෙන බලා ගන්න පුළුවන්. ඒ අප් වෙලා තියෙනත් එක ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ. මෙන්න මෙතනින් උඩට මේ මොකද්ද යාළුවනේ ඊතලයක් ඔය එකක් තියෙනවා. ඔයාලට උඩට බලා ගන්න පුළුවන් යාළුවනේ. අද නම් ඉතින් ආයෙ දන්න යාළුවනේ සුපිරිම දවසක් යාළුවනේ. අද නම් ඒ කියන්නේ channel එක අප් වෙලා subscribe 51 කළා. එහෙනම් යාළුවනේ මට ඊළඟ මං ඔයාලට subscribe count එක දෙනවා යාළුවනේ. subscribe 100 ගහන්න. subscribe 100 ගහන්න යනකොට ඒක තමයි මං ඔයාලට දෙන රේට් එක යාළුවනේ. subscribe 100 ගහලා එහෙනම් අපි තාමත් මේ වගේ වීඩියෝ එකක් කරමු යාළුවනේ. සුපිරිම සුපිරි වීඩියෝ එකක්. ඊට පස්සේ අපි බලමු යාළුවනේ, අපි බලමු මෙතන වීඩියෝ ටිකක් නෑ, කන්ටෙන්ට් එකට ගිහලා අපි බලමු වීඩියෝ. බලමු යාළුවනේ, මෙතනින් මගේ වැඩියෙන්ම හිට් වෙන වීඩියෝ එක තමයි යාළුවනේ මෙන්න මේ hidden app setting කියන එක. අන්න ඒකට ලයික් 48ක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ආයි හිට් වුණා. ඒ කියන්නේ තාම ට්‍රෙන්ඩ් වෙන ගමන් වීඩියෝ එකක් තියෙනවා යාළුවනේ. මෙන්න මෙතන 210ක්. ඒ කියන්නේ මේ ඔයාලම තමයි යාළුවනේ මට මෙතන කමෙන්ට් කරලා තිබ්බේ මේ හයිඩ් ඇප් එක හරියට තේරෙන්නේ නෑ කියලා. ඒ නිසා තමයි මං ඒක පාර්ට් 2 එකක් විදියට මෙන්න මෙතනින් ඔයාලට ගෙන ආවේ සෙටින් එකකින් ෆෝන් එක හයිඩ් කරන විදිය ගැන. අන්න ඒක තමයි යාළුවනේ මේක. මං ඔයාලට ගෙනාවා YouTube එකේ ෂෝට් හදන ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් එක. ඒක තමයි යාළුවනේ මෙන්න මේ තියෙන්නේ. මං අන්තිමට දාලා තියෙන වීඩියෝ එක, YouTube එකට දැනෙන ෂෝට් එකක් දාමු කියලා. අන්න ඒක වීඩියෝ එක බලන්න නැත්තම් යාළුවනේ මෙන්න මේ වීඩියෝ එක, ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ ෆස්ට් කමෙන්ට් එකේ දාලා තියෙනවා ඔයාලට, ඒකෙන් ගිහලා බලන්න පුළුවන් යාළුවනේ. මම මේ හයිඩ් ඇප් එකේ ලින්ක් එකක් දාලා නම් යාළුවනේ මෙන්න මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකට. එහෙනම් යාළුවනේ ඔයාලා ඒ වීඩියෝ එකත් බලන්න කියලා මං ඔයාලගෙන් ඉල්ලනවා යාළුවනේ. අපි බලමු යාළුවනේ අපේ YouTube එකට ගිහිල්ලා නෑ YouTube එකට මේ යාළුවනේ ඔයාලට මං කියනවා යාළුවනේ ඔයාලා මගේ channel එකත් එක්ක දිගටම එකතු වෙන්න ඉන්න යාළුවනේ. subscribe 100k වලට යන්න යාළුවනේ මට help කරන්න යාළුවනේ. එහෙනම් යාළුවනේ ඔයාලා මගේ channel එකේ ඔයාලා මගේ channel එක subscribe කරලා තියෙනවා නම් වෙන කට්ටිය බලන්න share කරන්න අමතක කරන්න එපා යාළුවනේ. මගෙත් එක්ක දිගටම එකතු වෙන්න ඉන්න යාළුවනේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් මම කියන්නේ 13 වෙනිදා මං ඔයාලට සුපිරිම සුපිරි වීඩියෝ ගෙනවා යාළුවනේ. අන්න ඒ වීඩියෝ එකෙන් හැමෝම එහෙනම් යාළුවනේ ආදර සම ගන්නවා සුබ දවසක් කියලා පිළිගන්න කලින් කියනවා මගේ channel එක share කරන්න යාළුවනේ. හැම එක්කෙනාටම 100 k ගන්න උදව් කරන්න යාළුවනේ, help කරන්න. එහෙනම් යාළුවනේ 13 වෙනිදා සුපිරිම සුපිරි වීඩියෝ එකකින් හමුවෙමු. ආදර සම ගන්නවා. එහෙනම් යාළුවනේ 13 සෙප්ටෙම්බර් 13 රෑස් හරි දවල් හරි අපි සෙට් වෙමු යාළුවනේ. එහෙනම් ආදර සම ගන්නවා සුබ දවසක්.